Good evening, everyone. Dear chief guests, Madam Principal, my dear teachers, and all the parents present here. හැමෝගේම understanding එක පහසුව සඳහා මම සිංහලෙන් කතා කරන්නම්. මම සනිත්මා සෙනලි, සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලයේ 2023 වර්ෂයේ ක්‍රීඩා නායිකාව. සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලය කියන්නේ මට පුද බිමක් වගේ. මම අභිමානවත් සිරිමාවියක් විදිහට අද මෙතන නැගිටලා අසාධාරණයට විරුද්ධව කතා කරන්න මට හයිය දුන්නේ මගේ පාසල. මං ඒක බය නැතුව කියනවා. ඉතින් මම 2011 වසරේ සිට එක වසරේ සිට සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලය වෙනුවෙන්, මගේ පාසල වෙනුවෙන් බොහෝම කැප වෙලා මගේ පාසලට ජයග්‍රහණය ගෙන දෙන්න සෑහෙන කටයුතු කරලා තියෙනවා. ඒක මෙතන ඉන්න පේරන්ට්ස්, කෝචස්ලා ගොඩක් අය දන්නවා. ඉතින් අද උදේ වෙනකන් මට තිබ්බ අවෝඩ් එකක් අද උදේ රිහර්සල් එකට ආපු නැති නිසා මගෙන් උදුරලා වෙන කෙනෙක්ට දීලා තියෙනවා. ඩිසර්විං අවෝඩ් එකක්, වෙල් ඩිසර්විං. ඒක දෙන්න කලින් මගේ පර්ෆෝමන්ස් පුංචි චුට්ටක් මං කියලා ඉන්නම්. මම 2022 වර්ෂයේ Commonwealth Games Birmingham 22, ඒ කියන්නේ පොදු රාජ්‍ය මණ්ඩලීය ක්‍රීඩාවල මං හිතන්නේ මට වයස අවුරුදු 16. එතකොට පාසල් දරුවෙක් විදිහට මම විතරයි Commonwealth Games වලට සහභාගී වුණේ. ඒකෙදිත් ප්ලේට් මික්ස් ඩබල්ස් ඉවෙන්ට් එකේ මම ගෝල්ඩ් මෙඩලිස්ට් කෙනෙක්. ඒ වගේම 2023 වර්ෂයේ තිබ්බ Asian Games Hangzhou 22 ඒකෙදිත් මම විතරයි පාසල් දරුවෙක් විදිහට සහභාගී වුණේ. ඒකෙදිත් මම ප්‍රී ක්වාටර් ෆයිනලිස්ට් කෙනෙක්. ලංකාව වෙනුවෙන් කලර්ස් ඒ වගේම මේ වගේ අචීව්මන්ට්ස් ගොඩක් කරලා තියෙනවා. තව 2022 වර්ෂයේ ඉඳලා මම ස්කොෂ් ජාතික ශූරිය, අවුරුදු 17යි එතකොට මට වයස, ලාබාලතම ජාතික ශූරියක්. ඒ වගේම පිට පිට තුන් වතාවක් ශ්‍රී ලංකා ජූනියර් චැම්පියන්. ඒ කියන්නේ කනිෂ්ඨ ජාතික ශූරිය පිට පිට තුන් වතාවක්. ඉතින් මේ චුට්ටක් විතරයි. මම අද රිහර්සල් එකට එන්න නැති හේතුව වුණේ මට එක්සෑම් එකක් තිබ්බ නිසා. ඒක ඒ වගේම අදාළ ගුරුවරුන්ට ටීචර්ස්ලට මං දැනුවත් කරලා තිබ්බා. එතකොට මෙහෙම නෙමෙයි, මං මෙහෙම කිව්වට කමක් නෑ. ඔබ අතේ ඇති සුවනියර් එකක්. සුවනියර් එකේ බලන්න මගේ පර්ෆෝමන්ස්. ඒක 2023 සහ 22 වසරට අදාළව, 22 23 වසරට අදාළව නොට් ඩවුන් කරලා ඇති. ඒ වගේම අනෙකුත් ක්‍රීඩිකාවක් එක්ක බලන්න ඒක කොහොමද මගේ පර්ෆෝමන්ස් කියලා. මේක 2023 සහ 24 කලර්ස් ඇවෝඩ්ස්. 2016 17 කලර්ස් නෙමෙයි පර්ෆෝමන්ස්. අදාළ විදිහට ඒක ඔබම බලන්න කොහොමද සුවනියර් එකේ තියෙන්නේ කියලා. මගේ පර්ෆෝමන්ස් 2023 24 සහ 22 යන වර්ෂයන්ට තියෙනවා. ඒ වගේම 2016 17 මැඩම් පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. 2016 17 අදාළ වර්ෂ වලටත් තියෙනවා..